ශ්‍රී සම්බුද්ධ ශාසනයක තියෙන වෙනස්කම තමයි ඔබට යම් දවසක නිවෙන්න ඕනේ වුණොත්, ඔන්න ඔතනින් ගහ ගන්න ඕනේ ඉර අපි. ඔබට යම් දවසක නිවෙන්න ඕනේ වුණොත්, ඒ කියන්නේ ඔය කාම ගින්න නිවා ගන්න ඕනේ වුණොත්, ඇහැට රූප දකින්න තියෙන කැමැත්ත, ඒක කරගන්න බැරි වෙනකොට එන පීඩාව, කනට ශබ්ද අහන්න තියෙන කැමැත්ත, ඒක කරගන්න බැරි වෙනකොට එන පීඩාව, ඒ වගේම වයසට යනවා කියලා හිතෙනකොට එන ගින්දර, ඉන්නවා කියලා දැනෙනකොට දැනෙන ගින්දර, මේ හැම එකක්ම මැරෙනවා කියලා හැඟෙනකොට එන ගින්දර, මේ ලේසි පහසු ඒවා නෙමෙයි මේ. ඒක නිසා තමයි මිනිස්සු පිළිකාවක් හැදුනා කියලා දැනගත්තාම එල්ලිලා මැරෙන්න හදන්නේ. තමන් මැරෙනවා කියලා දැනගෙන ජීවත් වෙන්න හරි අමාරුයි. ඒ නිසා මෙතන ඉන්න ඔබ වැඩි හරියක් හිතාගෙන ඉන්නේ මැරෙන්නේ නෑ කියලා. මැරෙන බව දන්නවා. අද හෙට නම් වෙන්නේ නෑ නේද? අද හෙට නම් වෙන්නේ නෑ නේද? හොඳටම විශ්වාසයි නේද? මෙතන අම්මලා දෙන්නෙක් ඉස්සෙල්ලා වැන්න නේද? ඔළුව වැදුනා නම් එහෙම මොකද වෙන්නේ? මේක ඇතුලේ මැරෙන්නේ. ඔය පුටුවක් කඩාගෙන වී වැන්නොත් මොකද වෙන්නේ? මෙතන මැරෙන්නේ. නමුත් ඒ මෙහෙම කිව්වට නෑ. එච්චරයි. මොකද ඔක හිතන්න බයයි ඔබ. ඒක පුළුවන් ඒක විනාඩි 10ක් මනසිකාර කරලා බලන්න ඔබයි ඔබගේ පුතයි මැරෙනවා කියලා. කරන්න බෑ. හිතට ඒක ගන්න බෑ හිතට. ඒක හරි භයානක හීනයක්. නයිට්මෙයාර් එක. ඒක නිසා කිසිම කෙනෙක්ගේ හිතට ඕක එන්නේ නෑ. මේ තමන්ගේම ගෙදර මේ අයියත් මැරිලා අක්කත් මැරිලා වාහනයක හැපිලා මේ මේ මිනිහ ගෙදර තියෙනවා. හිතෙන්නේ නෑ තමන් මැරෙයි කියලා. ඒක හැටියක්. මොකද ඒක ඒ තරම් ගින්නක් නිසායි හිතෙන්නේ නැත්තේ. මෙතන ඉන්න කාටවත් හිතෙන්නේ නෑ නේද ජරාවක් කනවා. ජරාවක් කියන්නේ පගාවක් නෙමෙයි. ඇත්ත ජරාවක්. හිතෙනවද කාටවත්? ඒ ඉන්න ගමන් ඇත්ත ජරාවක් හැන්දකුයි ගෑරුප්පුකුයි අරන් කනවා වගේ එහෙම හිතෙනවද? එහෙම හිතෙන්නේ නෑ කාටවත්. එහෙම හිතෙන්නේ නැත්තේ ඒක හරි පීඩාකාරී නිසා එහෙම හිතෙන එක. එහෙම කාට හරි හිතෙන්න ගත්තොත් එහෙම ගොඩක් දුරට ඒ මනුස්සයාට පිස්සු හැදෙනවා. ඒ නිසා සාමාන්‍යයෙන් ඔය කියන කාරණාව හිතෙන්නේ නෑ. ඒ කියන්නේ තමන්ගේ හිතට ගොඩාක් වද දෙන කාරණා හිතෙන්නේ නැති ක්‍රමවේදයක් තියෙනවා. හැබැයි එහෙම සිදුවීමක් වුණොත් හිතෙනවා එතනින් එහාට. නමුත් ඒක බලෙන් හිතෙන්නේ නෑ. ඒක නිසා ඔබ ඔය මැරෙනවා කියන කාරණාව ඔබට හිතෙන්නේ නෑ. ඔබට පිළිකාවක් හැදේ කියන කාරණාව ඔබට හිතෙන්නේ නෑ. ඒ ඒකේ ස්වභාවය. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ කොයිතරම් පීඩාකාරී තත්ත්වයක්ද කියලා ඕක. ඉතින් එහෙනම් යම් දවසක ඔබට ඕනේ වුණොත් ඔන්න ඔය කියන පීඩාවෙන් නිදහස් වෙන්න. ඔබට ඕනේ වුණොත් ඔය කාම දාහයෙන් නිදහස් වෙන්න. ඔබ දන්නවා ඔබට කේන්ති ගියාට පස්සේ මොන වගේද කියලා. ඔබට කේන්ති ගියාට පස්සේ ඔබ රත් වෙන රත් වෙන්න කොච්චරද කියලා දන්නවා. ඔබ පීඩාවට පත් වෙන හැටි. ඔබ අකමැති දේ තව කෙනෙක් කරද්දි ඔබ පීඩාවට පත් වෙන හැටි. ඉතින් මෙතන කසාද බැඳුව පිරිස ඕනේ තරම් ඇති. තමන්ගේ ගෙදර පවුල් වල තියෙන ප්‍රශ්න මොනවා හරි එකක් හරි ජීවිතේ ඇති වෙලා තියෙනවා නම් ඒකට හේතු උනේ මොකද්ද? අධික පීඩාව හිතට ආපු. අටහමාරට යන් කිව්වා. නෑ නෑ මට බෑ අටහමාරට යන් නවයහමාරට යන් කියලා. ඔච්චරයි ඇති වෙච්ච ප්‍රශ්නේ. නමුත් තමන් කැමති වුණේ අටහමාරට යන්න, ඒක කරගන්න බැරි නිසා අධික පීඩාවක් එනවා හිතට. ඔන්න ඔහොම ලොකු ස්වභාවයක් තියෙනවා. ඔන්න ඔය පීඩාකාරී මානසිකත්ව වලින් ඔබට යම් දවසක නිදහස් වෙන්න ඕනේ නම් ඔබට බුදුදහමේ පිහිට විතරයි තියෙන වෙන කිසිම තැනක් නෑ පිහිට වෙන්න. ඒක මට ඉර හඳටත් වැඩියෙන් විශ්වාසයි. මේ තුන් ලෝකෙ කිසිම දෙයක් නෑ. ඔබ ඔතනින් නිදහස් කරවන්න..